jadi hati lu jadi keras. සුබ දවසක් අපේ ආදරණීය ගෞරවනීය මාධ්‍යයට බොහොම ස්තුතියි මාධ්‍යම ලබා දීම සම්බන්ධව මම ආසේන සම්පත් ජාති පරිපාලන නායක වගේ ඒක සභාපති වනිසිංහ සහෝදරයා අපේ ජාති සංවිධායක ලකි සහෝදරයා ඒ වගේම කොමියුනිකේෂන් විභාග සංගමේ ඉන්ද්‍රජිත් සහෝදරයා තුළු අපි මෙතනට ආවේ රජය නව අලුත් රජයක් පත් වෙලා නව වෙනසකට පත් වෙච්ච මොහොතක් මේක. මේ මොහොතේදී මේ වෙනකොට රටේ අස්ප ගණන් ගිය බිත්තරේ එකපාරටම රුපියල් 25ට 30ට අඩු වෙලා තියෙනවා. එතකොට අනිත් පැත්තේ මේ වෙනකොට පොල් මිල වැඩි වෙලා තියෙනවා. අනිත් පැත්තේ පොල් තෙල් මිල වැඩි වෙලා තියෙනවා. එතකොට බාහන්න මිල අඩු වෙලා තියෙනවා අනිත් පැත්තේ වැඩි වෙලා තියෙනවා. එතකොට විශේෂයෙන්ම මේ බිත්තර මිල අඩු වීමේ වාසිය මේ රටේ පාරිභෝග අරන්දීම සඳහා අපි එදා ඉඳලා මේ පාරිභෝග අධිකාරියට එනවා බිත්තර විතර හැමදේම අරන්දීම සඳහා. හැබැයි මේ ආයතනේ මේ වැඩ කටයුතු සිදු කරන්නේ නැහැ. දැන් වර්තමානයේ සභාපති පත්වලා තියෙනවා. අද අපිට සාකච්ඡාව දුන්නු අපිගේ සාකච්ඡාවේ පිළිලුවේ මොකද්ද? අඩු වෙච්ච බිත්තරේ වාසිය බිත්තර හොටියෙන් බිත්තර ආප්පෙන් බිත්තර කොත්තුවෙන් බිත්තර රයිස් එකෙන් අනිත් එක පාන් වලින් ඒ වගේම කේක් වලින් සහ අනිවාර්යයෙන්ම පාන් ගෙඩියේ ගෑම් 450 තරාදී අනිවාර්ය කිරීමේ පහුවේ ගත්තේ ක්‍රියාමාර්ග ටික ඉතා ඉක්මනින් කඩිනම් කරන්න කියලා ඉල්ලීම කරේ. මොකද බිත්තර රොටියක් අද වෙනකොට රුපියල් 100 දෙන්න පුළුවන්. බිත්තර ආප්පය රුපියල් 80 දෙන්න පුළුවන්. ප්ලේන්ටිය රුපියල් 30 දෙන්න පුළුවන්. කිරිතේක රුපියල් 80 දෙන්න පුළුවන්. ඒ වගේම බිත්තර රයිස් සහ බිත්තර කොත්තුවක් නිෂ්පාදන වියදම පහුවේ කර හදලා පෙන්නුවා. ඒතර මේම තියෙද්දි මේ මොහොතේදී අද ලේකම් සියලු අමාත්‍යංශ වෙනස් වෙන රට පරිවර්තන ලක් කියලා වාහන දාලා අයිතිකාරු නැතුව මේ සම්පූර්ණ වෙලා වෙනසක් කර තියෙන මොහොතක කිකිලිත් දාන බිත්තරේ මිල අඩු කරලා තියෙන මොහොතක ඒකෙන් හදන කැමරිටික මිල අඩු කරන්න බැරි කෙනත් අපි යහවේ. එතන මේක වක්‍යුදී පාරිභෝග අධිකාරියට ජනාධිපති මා කිව්වා අයියේ ජීවන බේදම අඩු කරනවා කියලා. ඒ වගේම කාන්තාවක් ගෘහණියක් මුළු තැන්ගේ පිළිබඳ හොඳටම දන්න කෙනෙක් තමයි එක මිටට කාන්තාව ගොනු කරපු අගමැතිතුමි හරි අමරසූරිය. එසේ එතුමිය තමයි මේ අමාත්‍යාංශ අසාමේ අධිකාරිය අයිති. අපි එතුමිය අවධානය ලක් කරනවා නිද්‍රාශීලී පාරිභෝග අධිකාරිය යථා තත්ත්වයටපත් කළා රටේ වෙනසක ලක් කරනකොට ඒ වෙනසට පාරිභෝගය ලක් කරන්න කියන එක. මෙන්න බලන්න බිත්තර රොටියේ මිල රුපියල් 200 අධිවේගී මාර්ගයේ සේවා කලාපේ මේ බිත්තර රොටියට දැන් මේ රත්තරන් ද බිත්තරත් එක්ක මෙන්න ලංකල ගන්න. එතකොට බිත්තරේ ඊයේ වෙනද පොලේ රුපියල් 25යි තොග සිල්ලර 30යි. එතකොට මේ අප්පුවාමිත් ගත්තේ රුපියල් 25 තමයි. මෙයා කොහමද 200 දෙන්නේ? එතන ප්‍රශ්න නැත්නම් බදු මුදල කියන එක. අපි ඒක පස්සේ කතා කරමු. හැබැයි මේ වෙලාවේ මෙහෙම අස්පාරම් ගන්න එක වැරදි. ඒ නිසා රට වෙනසක් ලක් වෙලා තියෙන්නේ ලේකම්ලා ලොකු ලොක්ක වාහන දාලා යනවා. ඒ නිසා ආදරණීය හෝටල් හිමියන් ඉල්ලනවා හෙට සිට සියලු හෝටල් වල ගහන්න ඕන බෝඩ් එක අද සිට බිත්තර ආප්පේ මිල අඩු කරා අද සිට කොත්තුවේ මිල අඩු කරා අද සිට බිත්තර රොටි මිල අඩු කරා ප්ලේන්ටි අඩු කරා අඩු කරන්න පුළුවන් සෑමදේ අඩු කළා රට වෙනස ලක් කියලා කැපකිරීම කරන්න ලෑස්ති වෙන දැන් හරිද? අපි බදු මුදල් අඩු කරලා දෙන්නම් කුලී ගෙවන එක. අපි ඊළඟ රටන පටන් ගන්න ඒකෙන්. මොකද ගෙවල් වල හාන්සි පුටු ඉඳගෙන බිල්ඩිමක් ගහලා පාරයිනේ වාහන නවත්තන්න බෑ. බිල්ඩිම දෙනවා ලක්ෂ 3යි කියලා. එයා ගෙදෙන් දැන් හම්බ කරන ලක්ෂ 3ක් අරු මෙරිගෙන ලක්ෂ 3 හම්බ කරන පාරිභෝගයන් ඌරන් කාලා. අංකක වෙනස් වෙන මෙරේ බදු මුදල්. අපි ඒක ඊළඟට බහිනවා. ඒ නිසා මේ වෙලාවේ දැන් කැපකිරීමක් කරමු. රුපියල් 30 පේන්ට් දෙන්න පුළුවන් දෙන්න බැරි කෙනෙක් ඉන්නම් කියන්න හෙට එන්න මං හදලා පෙන්නනවා. රුපියල් 80 වල කිරිතක දෙන්න පුළුවන් සැසැපැට්ටත් රුපියල් 45 දෙන්න පුළුවන්. බිත්තරේ රුපියල් 25යි 30යි බිත්තර රොටිය
රුපියල් 100 දෙන්න පුළුවන්. විතර කරුණාකර මේ වෙනස ලක්වන්න ඕන. අපි හෙට බලනවා අනිද්දා ගෞරවනීය මාධ්‍යත් එක්ක පටන් ගන්න බොරැල්ලෙන් ගහනවා කඩවලට අවිල්ලා බෝඩ් එක බිත්තර රොටිය බිත්තර ආප්පේ බිත්තර කොත්තුව රයිස් එක ප්ලේන්ටිය කිරිතේක මෙන්න මේක මෙල කියන එක. අනිත් පැත්තේ බේකරි මියන්ගේ ජයවර්ධනට කියන දැන් මම දැක ඔබතුමාත් ඉන්න මේ වෙනසට ලක් වෙලා ඔබතුමා කියන බේකරි හිමියන්ට ලක්ෂ ගණන් බේකරි හදන්න පුළුවන් නම් අවන් ගන්න පුළුවන් නම් තරාජියක් ගන්න පුළුවන් හෙට සිට හෝ මේ ලබන ඉඳලා තරාජිය අනිවාර්යයි ගෑම් ආර්ශිපනා අනිවාර්ය තරාජිය පාරිභාධිකාරීන් ඉල්ලීමක් කරනවා දැන් අපි කිව්වා මේගොල්ලන්ට තියෙන පනත අනුව මිල ප්‍රදර්ශනය අනිවාර්ය කරන්න පුළුවන් පනත සංශෝධන කරන්න ඕන ගරු අගමැතිතුමනි මේ සංශෝධන පුළුවන් නම් මේ වෙලාව කරන්න දැනට පනත තියෙන දෙයක් මිල ප්‍රදර්ශනය අනිවාර්ය කරන්න එතකොට පාරිභෝගික ආධාරන මේ හෝටලේ ප්‍රේන්තිය 30යි අරගේ 45යි මේකේ 60යි මේ මැගිනන්දා කඩේ පරිපූර්ණක 350යි ජොසපිනන්දාගේ 250යි එතකොට පාරිභෝගික දන්නව මිල ප්‍රදර්ශනය ගහන්න පුළුවන් කඩේට සල්ලි නැත්තම් පාරිභාධිකාර සල්ලි තියෙනවා දුන්නා ෆ්ලෙක්ස් බෝඩ් එකක් මාගපෙන් නැතුණා ගහපම් පුතේ උදේට බිල කියලා වැඩේ කරා එහෙම නැත්නම් අපි යනවා නිරීක්ෂණය කරන්න රට වෙනසට වුණා නම් ඌරන් කෑම නවතින්න ඕන කලුකඩ මාපියව නවතින්න ඕන ඒ නිසා මේකට අපි ආවේ ලකුණු දාගන්න නෙමෙයි අපි මේ පාරිභෝග අධිකාරියට ආවේ 2014 ගෞරවනීය මාධ්‍ය තියෙන සාක්ෂි මෙන්න මේ කැන්ටිම සම්බන්ධව මේ තියෙන කැන්ටිම මතක ඇති මේක හරිද එතකොට මේ පාරිභෝග අධිකාරියට ලක්ෂ 7ස බේර ගන්න ආවේ 2014 මේ තියෙන පාරිභෝග අධිජයක නෙමෙයි ඒ නිසා මෙතන අපි හැමදාම හුරුපුරු තැන මෙතන වැඩේ කෙරුන්නේ නැහැ ඒ නිසා දැන් මේ නිද්‍රාශීලී ආයතන සක්‍රීය වෙලා ජනතාවාදී වෙන්න ඕන ඒ නිසා කාන්තාවක් අගමැතිනිය ගෘහණියක් අය වහාම අමාත්‍යංශ බාර මේකට එන්න මේකේ තියෙන දූෂණ මංචා හොයන්න ආයතන වාහන කුඩියට ගත්ත වාහන ගොඩක් මේකේ තියෙන අපි දන්නවා හොඳ නිලධාරීන් ඉන්නවා රත්න නිලධාරි ඒවත් එක්ක මේක අවධානය ලක් කළා පාරිභෝග සහනය ලබා जातिक पारिभोग सभापति एन पी के वणिक सिंह अत्यन्म अद आवे अभी बित्तरे मिल अडुन कोट पोल गेडिय मिल इहल गिहिल मेघत्त गेडिय रुपया लेकसी अतलिया मेघ एक पण है पोल मेती ने पोल एक मे लंका वेवेन पोल मे वे मदे वेड वेलत्ना है किरी वेड वेलत्ना है बर वेड वेलत्ना है लोक वेलत्ना है इत ये गेडिय वेडिवेन्ने हेतु मुखाद गेल अभी हो ये तो मे पोल गेडिये वेडवीम तुल මේ තිබිච්ච ආනයනික පොල් තෙල් මිල ඉහළිය ඕමද කියලාත් අපි අහනවා මොකද මෙතන සනීකරම ජාවාරමක් තිනවා කියලා අපිට හොඳටම පැහැදිලි රුපියල් 450ට තිබිච්ච පොල් තෙල් මේ කියන්නේ පාම් ඔයිල් එක අද වෙනකොට 550ට 600ට නැගලා දිනවා මේ වෙළඳ පොලේ එතකොට මේ ආනයනික තෙල් මිල ඉහළ යන්නේ විදියක් නැහැ මේ පොල් ගෙඩියේ මිල ඉහළ යෑම තුල ඉතින් ඒකෙන්ද අනිවාර්යෙන් පාරිභෝගික අධිකාරියට දැනුවත් කරා මේ පිළිබඳව සොයා බැලීමක් කරන්න කියලා එතුමාලා ඒක පිළිගත්තා මේ අනිවාර්යෙන් මෙතන ජාවාරමක් සිද්ධ වෙන්න තියෙනවා ඒක සොයා බැලීම කරනවා කියලා ඉතින් අපි මාධ්‍යයට කියනවා මේකද මේ පාරිභෝගික ජනතාව මේ වෙනකොට පොල් සම්බෝලය කියලා උදේට පාන් කාලයි පරිපෝදිටිකයි පොල් සම්බෝලයි කියලා කන්නේ පොල් කුඩු ඒක නිසා අනිවාර්යෙන්ම මේ පිළිබඳව සොයා බැලීමක් කළ යුතුයි කියලා අපි ඉල්ලීමක් කරා ඒ පිළිබඳව සොයා බැලීමක් කරන්නම් කිව්වා ඒක නිසා මෙන්න මේ පොල් ගෙඩියේ මිලයි මේ තෙල්වල තියෙන ජාවාරමයි ඉක්මනින්ම සොයා බලලා මෙන්න මේවට නීතිමය මාර්ග ගන්න කියලා මම ඉල්ලා සිටිමින් නියඳ වෙනවා බොහොම ස්තුතියි පතනවා ඒ සුබ පතන ගමන් අපි කියනවා මේ වේදිකාවල ඉඳන් බෙදන්න කතා වුණාට වතු හිණිය කරන්න කතා වුණාට ගෙවල් බෙදන්න කතා වුණාට ගොවියන්ගේ ණය ගැන කතා වුණාට පෝර ගැන කතා වුණාට රටේ අත්‍යවශ්‍ය භාණ්ඩයක් වෙන ජංගම දුරකථන හා ඒ ආශ්‍රයෙන් තියෙන දේවල් ගැන කතා වුණේ නැහැ මේ ගැන අපේ කනකාඩුව ප්‍රකාශ කරනවා නමුත් දැන් අපි කියන අවධානය යොමු කරන්න දුරකථන සමාගමේ හිතු හිතු හැටියට කොහොමද මේ මිල වැඩිම් කරන්නේ මේ SIM එක අරගෙන මාස 3ක් නැත්තම් එක පැකේජ් එකක් දෙන්න බෑ කියන්නේ කොහොමද ගත්තා නම් අද ඉඳන් එයායි දුරකථන සමාගමේ එක දැනිලා තියෙනවා මේ වට මූලික හේතු වෙන්නේ අපි පාරිභෝගික සේවා අධිකාරියට මේට විස්තර කතා කරලා තියෙනවා ලිඛිතව දීලා තියෙනවා විදුලි සංදේශන නියාමන කමිටුන් සභාවට ලිඛිතව දීලා තියෙනවා ජනාධිපතිවරුන්ට දීලා තියෙනවා ඒ ජනාධිපතිවරු එකෙක්වත් මේ වෙනකන් අපිට ලියුම හම්බුණා කියලාවත් නැහැ ඒක නිසා මේකවත් එහෙම වෙනසක් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා අපි කියනවා විදුලි සංදේශන නියාමන කමිටුන් සභාව හෝ මොකක් හරි කියන්න අපි දන්නවා මේ අයිතිකරුව කවුද කියලා මේ අයිතිකරුව ප්‍රබල පවුල්වල අය නිසාද මේ බලපෑම තියෙන්නේ ඔබලට මේ වගේ නීතිය ක්‍රියාත්මක කරන්න බැරි ඒක නිසා කරුණා කරලා හිටින් ඉඳන් ක්‍රියාත්මක කරන්න පාරිභෝගිකයාගේ අයිතිය වෙනුවෙන් ජංගම දුරකථනා මේ පැකේජ් මේ ආශ්‍රයෙන් තියෙන සෑම ප්‍රශ්නයක් වෙනුවෙන් මැදිහත් වෙන්න කියලා අපි ඉල්ලීමක් කරනවා එහෙම නොවුනොත් මේ සියලු සමාගම් වෙනුවෙන් අපි දැලඳ වර්ජිනේකට යන සූදානම් වෙන සංගමයක් විදිහට සියලු ව්‍යාපාරිකයෝ මොකද මේ හූරා කෑන් මේ පැකේජ් විනාශ කිරීම ඉදිරියේ ගැටීම් නැති වෙන්නේ ව්‍යාපාරිකයා හා පාරිභෝගිකයා අතර මේ දුරකථන සමාගම්වත් කවුරුත් මේ ගැන හොයලා බලන්නේ විදුලි සංදේශන නියාමන කමිටුන් සභාවට තාම බැරි වෙලා තියෙනවා අපි හැමදාම ඉල්ලුවත් මේ දුරකථන සමාගම් වල හිනිකරුවයි අපි එක සාකච්ඡාවක් ලබා දෙන්න ඒ කියන්නේ ඒගොල්ලන්ට ලොකු බලපෑමක් තියෙනවා ලොකු බයක් තියෙනවා මේ සමාගම් වලට අපි කියනවා ඒ බය අයින් කරන්න දැන් ඒ බය අයින් කරන්නේ නැත්නම් ඕගොල්ලෝ මේ කරන්නේ නැත්නම් අපි ඊට හා ක්‍රියාමාර්ග ගන්නවා අපි නව රජයෙන් ඉල්ලීමක් කරනවා අමතිවරුන්ගෙන් ඉල්ලීමක් කරනවා මෙන්න මේ රාජ්‍ය නිලධාරීන්ට
බයත්තිනම් බයායින් කරන්න. ඉළඟට මොකක්කරි වාසියට නිහඳ වෙලා ඉන්න ඒකයින් කරන්න. මේ වයින් කළ ජනතාවෙනින් පිටින්න නැවදත් කියන ජංගම දුරකතනය කියන්නේ අත්‍යවශ්‍ය භාණ්ඩයක් මේ කැසරෙන් දින හැමදේම ගැන හොඳින් හොයා බලන්න කියලා. බොහොම ස්තුතියි. මම ලකී කරුණාසේ ස්තුතියි ප්‍රථමයෙන්ම මේ මාධ්‍ය වේදීන්ට. ඒ වගේම මම එක්සත් ජාතික පාරිභෝගික පෙරමුණේ ජාතික සංවිධායක ඇටියට මම මේ දවස්වල වැඩ කටයුතු කරගෙන යනවා. මේ පාරිභෝගික කටයුතු සම්බන්ධව යම්කිසි අශේල සම්පත් දිගින් දිගටම විග්‍රහ කරලා නමුත් අර පාලන මිලක් වේලාසනෙන් ආප්පයක් ගැසට් කරලා තිබා රුපියල් 10ට. දැන් අවුරුදු කීපයකටද. නමුත් සමස්ත මේ හැම කඩේකටම රුපියල් 10ට හැමෝම ආප්පේ දුන්නා. නමුත් මේ පාරිභෝගික මේ අධිකාරී වගකීමක් තමයි මිල පාලනය ගැසට් කිරීම. මේ මිල පාලනය අයින් කිරීම තුළින් ගෝඨාභය රාජපක්ෂ කරපු වැඩෙන් මේක එක්කෙනාට කඩකාරය අර කෙනා එක එකන මිල මේ තමන් තෝරන විදිහට වෙළඳ බාණ්ඩ විකිණිය කියන ගියා. ඒක නිසා මම කියනවා මේ පරිසර මේ කවුද මේ පාරිභෝගික අධිකාරී නිලධාරීන්ද කියනවා වහාම ක්‍රියාත්මක කරන පරිදි මේ මිල පාලන සූත්‍රය ගිනල්ලා හැම කඩේකටම දැන් අපිට නිලධාරීන් නැත්තම් අපි ස්වේච්ඡා සංවිධාන අපේ තියෙනවා. ඒතකොට අපිට පුළුවන් ඒගොල්ලන්ට මේ පඩියක් නැතුව ඇවිල්ලා ඒගොල්ලන්ට අපි සහයෝගය දක්වන්න වැටලීම් කරන්නද ඕන දෙයකට අපිටත් පුළුවන්. ඒක නිසා අපි පඩි මුකුත් බලාපොරොත්තු වෙන්නේ අපි මේ ජනතාව වෙනුවෙන් නැගී සිටින පුද්ගලයෝ හැටියට. ඒක නිසා මේ යන ක්‍රමය මේ අනුරු කුමාර දිසානායක මැතිතුමා දැන් යන ක්‍රමයට අපි ඔක්කොම සහයෝගය දැක්විය යුතුයි. ඔහුට මම කියනවා අවුරුදු 5ක් තියෙනවා ඔබතුමාට දීලා තියෙන මේ රටේ ජනතාව මේ පහ තුල කලබල වෙන්න එපා. ඔබතුමා ඉන්ද්‍රජාල ඉන්ද්‍රකීල එක්වත් නෙමෙයි කියලා ඔබතුමා ප්‍රකාශ කරා වගේ කලබල වෙන්න එපා. කලබල වීම තුලින් එක එක ප්‍රශ්න මතුවෙනවා. ඔබතුමා මේ අවුරුදු 5 ඇතුළේ ඔබතුමාගේ සැලසුම ක්‍රියාත්මක කරගෙන යන්න. කලබල වෙලා එකපාරටම ෂණික විසඳුම් දෙන්න මිනිස්සු බලාපොරොත්තු වුණාට ඔබතුමා ඒව දීලා ඔබතුමාගේ මේ වැඩ කටයුතු වලට බාධා පැමිණෙන්න පුළුවන්. ඒක නිසා මම කියන අනුරු කුමාර දිසානායක මැතිතුමා ඔබතුමාගේ මැදිහත් වෙලා මේ හැම ආයතනයකටම ඔබතුමාගේ සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ. පෙර හිටපු ඇමතිවරු මේ ජනාධිපතිවරු ආයතන මේ එක්ක සම්බන්ධකම් පවත්වන්න නැතුණු නිසා තමයි මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න උනේ. ඒක නිසා ඔබතුමාගේ ගෞරවනීය මේ ඉදිරිපත් වීම අපි අපේක්ෂා කරන ස්තුතියි මාධ්‍ය.